ගෞතම බුද්ධ ශාසනයේ අසත්දුරුස මහා සෑය දඹදිවවත් නෑ මෙහෙම සෑයක්. දෙව්ලොවවත් නෑ, බ්‍රහ්ම ලෝකේවත් නෑ. අසත්දුරුස මහා සෑය සමාන වෙන්නේ නෑ. ඉතින් නාග ලෝකයෙන් තමයි ධාතුන් වහන්සේලා වැඩැම්මුවේ. ඒ ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා. ද්‍රෝණයක් කියලා කියන්නේ බුදුරජාණන් වහන්සේගේ සම්බුදු සිරුරේ සම්පූර්ණයෙන්ම තිබ්බේ ද්‍රෝණ 8යි. අටෙන් එක පංගුවක්ම මේ ස්වර්ණමාලී සෑ රජුන් තුල වැඩ සිටිනවා. තුන් ලෝකේ කිසිම ස්තූපයක එතරම් ධාතුන් වහන්සේලා වැඩ සිටින්නේ නැහැ. ඒ නිසා මේ උතුම් ස්වර්ණමාලී මහා සෑ රජුන් එතරම් ආනුභාවයි. ඒ වගේ භූමියක තමයි අද ඔබ මේ පින්කම් කරන්නේ. එදා ලංකාවේ වී වේලා ගන්නවත් ඉරව්ව වැටුන්නේ නෑ කියනවා. අහසේ කසාවතක් ඇතුරුවා වගේ කියනවා රුවන්වැලි සෑයට සංඝයා වැඩපු දවස. 96 කෝටියක් පිරිත් කියද්දින් තමයි ධාතු තැන්පත් වුනේ. මේ රම්මැලි මහා සෑයේ මුදුනේ බුදුරජාණන් වහන්සේගේ සම්බුදු සිරුර මැවිලා බුදුරැස් විහිදුවා විහිදුවා මිනිසුන්ට ප්‍රසාදය ඇති කළා. ඒ වෙලාවේ එතන වැඩ හිටපු උතුම් රහතන් වහන්සේ නමක් ඒ ශ්‍රද්ධාවෙන් ඉන්න මිනිස්සුන්ට ධර්මයේ දේශනා කළා. 30,000ක් පිරිස මඟඵල ලැබුවා. 40,000ක් ගිහි පිරිස යහපතටපත් වුණා. ඒ වගේ මේ භූමිය මාර්ගඵලලාභීන් බිහි වෙච්ච තැන. මේ රුවන්වැලි මහා සෑයේ මළුවේ රහතන් වහන්සේ නමක් හිටපු නැති තැනක් නෑ. ඊළඟට ඒ දුටුගැමුණු රජ්ජුරුවෝ මහරහතන් වහන්සේලාගේ අනුග්‍රහයෙන් මේ සෑයේ තුන් වතාවක් පැදකුණු කරලා ඔය පේසා මල්ලු මට්ටමින් උඩට නැගලා ධාතු ගර්භයට බැස්සා. දොරකින් නෙවෙයි ඇතුල් වෙන්න තියෙන්නේ, උඩින් බහින්න තියෙන්නේ මේ සෑ රජාණන් වහන්සේගේ ධාතු ගර්භයට. එහෙම උඩින් බැහැලා ඇතුලේ තියෙනවා ගොඩාක් රන් රිදී මුතු මැණික් පාෂාණ වලින් බුදුරජාණන් වහන්සේගේ මුළු බුද්ධ ශාසනයම අඹලා තියෙනවා ඇතුලේ. බාතිය කියන රජ්ජුරුවෝ මේ සෑය ඇතුළට ගිහිල්ලා තියෙනවා ඉර්ධියෙන් දෙවියන්ගේ උපකාරයෙන්. ඒ ගිහිල්ලා ඇවිල්ලා කියලා තියෙනවා මේ රුවන්වැලි සෑ මළුව වගේ මළු හතරක් ඕන කියනවා ඇතුලේ තියෙන පිළිම ටික එළියට ගත්තොත්. අසූරියන් ධාතු ගර්භයේ ඇතුළත බුද්ධ ඉර්ධියෙන් බුදුරජාණන් වහන්සේගේ අධිෂ්ඨානයෙන් රහතන් වහන්සේලාගේ අධිෂ්ඨානයෙන් දෙවියන්ගේ දිව්‍ය ඉර්ධියෙන් දුටුගැමුණු රජ්ජුරුවන්ගේ පුණ්‍ය ඉර්ධියෙන් මේ මළුව වගේ හතර ගුණයක තියන්න ඕන පිළිම රියන් 80 ගර්භය තුල තියෙන. අන්න අසදෘශයි. එවැනි වූ සුවිසල් නිර්මාණයක් සහිත ධාතු ගර්භයක් තුන් ලෝකේ කොහේවත් නැහැ. ඒකයි රුවන්වැලි මහා සෑය අසදෘශයි කියන්නේ. ඊළඟට රුවන්වැලි මහා සෑයේ තව අසදෘශ බවක් තියෙනවා. ඒ තමයි රුවන්වැලි සෑයේ මැද මැණික් වලින් බෝධීන් වහන්සේ